අපි කලින් වීඩියෝ එකේදී බැලුවා සර්වර් මෝඩ් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට ඒ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි, අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ගෑස් සෙන්සර් එකක් භාවිතා කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු ගෑස් සෙන්සර් කියන්නේ මොනවද කියලා. මේ තියෙන විවිධ වර්ගයේ ගෑස් සෙන්සර්ස් කිහිපයක්. මේ සෙන්සර් එකට පුළුවන් අවට වායු වලේ අඩංගු වන යම් නිශ්චිත වායු වර්ගයක අඩංගු ප්‍රමාණය හා සංවිතිය හඳුනා ගන්න. හඳුනා ගන්නා වායු හෝ වායු වර්ගය අනුව මේ සෙන්සර් එක එකිනෙකට වෙනස් වෙනවා. ඒක නිසා අපට හඳුනා ගැනීමට අවශ්‍ය වායු වර්ගයට ගැලපෙන පරිදි මේ ගෑස් සෙන්සර් එක තෝරගන්න ඕනේ. හරි. අපි දැන් බලමු මේ ගෑස් සෙන්සර් එක වැඩ කරන්නේ කොහොමද කියලා. මම බ්‍රෙඩ් බෝඩ් එක අරගෙන ගෑස් සෙන්සර් එක බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ Arduino බෝඩ් එකත් මම අරගන්නවා. හරි. අපි දැන් බලමු මේ ගෑස් සෙන්සර් එක Arduino බෝඩ් එකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මම මුලින්ම Arduino බෝඩ් එකේ ground එක සහ 5 voltage එක බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට මේ සෙන්සර් එකේ A1, H1 හා A2 කියන පින්ස් වලට 5 voltage දෙන්න ඕනේ. හරි. ඊළඟට මේ H2 කියන පින් එක ground එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊළඟට මේ B2 පින් එක 22 kilo ohms resistor එකක් හරහා ground එකට සම්බන්ධ කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ මේ පින් එක අපි Arduino බෝඩ් එකේ තියෙන A0 පින් එකට සම්බන්ධ කරගන්නවා. හරි. අපි දැන් බලමු කෝඩ් එක ලියන්නේ කොහොමද කියලා. මම මුලින්ම සෙන්සර් එක සම්බන්ධ කරගත්ත පින් එක නම් කරගන්නවා. අපි ඒක ගන්නේ ඉන්පුට් එකක් විදිහට. හරි. ඊළඟට අපි සීරියල් මොනිටර් එකේ බිට් රේට් එක දාගන්න ඕනේ. මම පොඩ්ඩක් කියන්නම් මේ සීරියල් මොනිටර් එක කියන්නේ මොකක්ද කියලා. Arduino බෝඩ් එකෙන් අවුට් වෙන යම්කිසි වැලියු එකක් ඩිස්ප්ලේ කරගන්න තමයි අපි මේ සීරියල් මොනිටර් එක භාවිතා කරන්නේ. මෙන්න මෙතන තියෙන සීරියල් මොනිටර් එක ක්ලික් කරාම අපිට මේ සීරියල් මොනිටර් එක බලා ගන්න පුළුවන්. හරි, අපි ඉස්සරහට බලමු සීරියල් මොනිටර් එකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා. හරි, මම මේ විදිහට සීරියල් මොනිටර් එකේ බිට් රේට් එක 9600 කියලා දාගන්නවා. ඊට පස්සේ අපි බලමු void loop එක හදාගන්නේ කොහොමද කියලා. ඒකෙදි මම මුලින්ම float type එකෙන් a කියලා variable එකක් හදාගන්නවා. ඒකෙන් අපිට පුළුවන් අපි ගන්න values floating points වලට ගන්න. හරි. ඊළඟට මම හදාගත්ත a කියන variable එකට sense එකෙන් ගන්න value එක assign කරගන්නවා. හරි. ඊළඟට අපි ලියන්න ඕනේ මේ values serial monitor එකෙන් print කරන්න කියලා. මම ඒක මේ විදිහට ලියා ගන්නවා. හරි. දැන් අපි කෝඩ් එක රන් කරලා බලමු. අපි දැන් මේ serial monitor එක open කරලා බලමු. ඒකේ අපිට පේනවා මේ sensor එකෙන් එන values display වෙනවා. මේ gas sensor එක උඩ එකපාරක් ක්ලික් කරාම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහේ smoke එකක්. මේ smoke එක උඩ ක්ලික් කරලා තැනින් තැනට චලනය කරගන්න පුළුවන්. හරි, මම මේ smoke එක sensor එක ළඟට අරන් යනකොට අපිට පේනවා මේ serial monitor එකේ value එක වැඩි වෙනවා. දැන් මම මේ smoke එක sensor එක උඩටම අරන් ගියාම අපිට පේනවා sensor එකේ value එක ගොඩක්ම වැඩි වෙනවා. ඒ විදිහටම මේ smoke එක sensor එකෙන් ඈතට අරගෙන යනකොට sensor එකේ value එක අඩු වෙනවා. මේ විදිහට තමයි gas sensor එකෙන් value out කරන්නේ.
මේ සෙන්සර් එකෙන් වැලියු එක යම්කිසි අගයකට වඩා වැඩි වුණාට පස්සේ අපිට අවශ්‍ය ක්‍රියාවක් වෙන්න කියලා අපිට මේක හදාගන්න පුළුවන්. හරි. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. මම LED එකක් මේ විදිහට බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේ LED එක Arduino බෝඩ් එකේ 7 වෙනි පින් එකට සම්බන්ධ කරගන්නවා. හරි. ගෑස් සෙන්සර් එකේ වැලියු එක 750ට වඩා වැඩි වුණාම මේ LED එක ඔන් වෙන්න කියලා මම කෝඩ් එක ලියා ගන්නවා. ඒකෙදි අපි ගන්න 7 වෙනි පින් එක අවුට්පුට් එකක් විදිහට දාගන්නවා. හරි. ඊළඟට if එකක් දාලා අපි ලියනවා මේ a කියන වේරියබල් එකේ වැලියු එක 750ට වැඩි වුණාම 7 වෙනි පින් එක high වෙන්න කියලා. හරි. ඊළඟට අපි else එකත් මේ විදිහටම ලියා ගන්න ඕනේ. හරි. දැන් අපි රන් කරලා බලමු. හරි. දැන් අපිට පේනවා වැලියු එක 750ට වැඩි වුණාම LED එක ඔන් වෙනවා. ඒ වගේම වැලියු එක 750ට වඩා අඩු වුණාම LED එක ඕෆ් වෙනවා. හරි. මේ විදිහට අපිට පුළුවන් ගෑස් සෙන්සර් එක භාවිතා කරන්න. Arduino භාවිතා කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.